ආයුබෝවන්. අද මම ඔයාලව හමු වෙන්නේ එක පිටිමෝලියක් පාන් බනිස් රැසක් වීඩියෝ මාලාවේ 7 වන වීඩියෝ එක සමගින්. අපි අද බිත්තර පාන් හදමු. බිත්තර ලුණු පෙති එක්ක අමු මිරිස් තියෙන පාන් තමයි බිත්තර පාන් කියන්නේ. බිත්තර පාන් හදන්න අවශ්‍ය වෙන මූලික පිටිමෝලිය මේ වීඩියෝ මාලාවේ පළමුවෙනි වීඩියෝ එකේ තියෙනවා. ඒ ලින්ක් එක පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. ඒ පිටිමෝලියෙන් බිත්තර පාන් 6ක් හදාගන්න පුළුවන්. ඔයාලා මගේ වීඩියෝ වලට කැමති නම් යාළුවෝ එක්ක ෂෙයා කරන්න. මගේ YouTube channel එකට subscribe වෙන්න. දැනටමත් subscribe වෙලා නැතිනම් පමණක් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඊට පස්සේ ඒ ළඟින්ම එන සීනුව click කරන්න. දැන් මගේ අලුත්ම වීඩියෝ ඔයාලට ලේසියෙන්ම බලන්න පුළුවන්. බිත්තර පාන් හදන්න අවශ්‍ය වෙනවා දෙගුණයක් පිපුණ පිටිමෝලිය, බිත්තර 3ක්, ලුණු පෙති සහ අමු මිරිස්, පාස්ලි ටිකක්, මේක අවශ්‍යම නැහැ, බටර් ටිකක්, කෑලි ගම්මිරිස් ටිකක්, ලුණු කුඩු ටිකක්. මුලින්ම පිටිමෝලිය සමානව තුනී කරලා සමාන කොටස් වලට වෙන් කර ගන්න ඕන. දැන් මේ වගේ බෝල හදාගන්න. මේ තියෙන්නේ අපි ඒ විදිහට හදාගත්ත පිටි බෝල ටික. දැන් තෙත කිචන් ටවල් එකකින් වහලා විනාඩි 10ක් පිපෙන්න දෙන්න. දැන් මේ විනාඩි 10කට පස්සේ මේ වගේ එක බෝලයක් උඩ පැත්ත යට පැත්තට තියලා තුනී කරගන්න. දැන් එක පැත්තක ඉඳලා රෝල් කරගන්න. දැන් හොඳට සීල් කරලා දෙපැත්ත උල් හැඩයට හදාගන්න. මේ තියෙන්නේ ඒ විදිහට හදාගත්ත බිත්තර පාන්. දැන් තෙත කිචන් ටවල් එකකින් වහලා
ප්‍රමාණය දෙගුණයක් වෙනතුරු පිපෙන්න දෙන්න. දැන් විනාඩි 30කට පස්සේ බිත්තරයක් හොඳට ගසලා මේ වගේ ආලේප කරගන්න පුළුවන්. දැන් සෙල්සියස් අංශක 200ට ප්‍රීහීට් කළ oven එකේ රන්වන් පාට වෙනතුරු බේක් කරගන්න ඕන. මේ තියෙන්නේ බේක් වුණ පාන් ටික. දැන් උණුවෙන්ම බටර් ටිකක් ගා ගන්න ඕන. පාන් ටික නිවෙන අතරේ ක්‍රීම් එක හදාගනිමු. මුලින්ම බටර් ටිකට ලුණු, කෑලි ගම්මිරිස්, පාසලි දාලා කවලම් කරගන්න ඕන. මේ තියෙන්නේ අවශ්‍ය වෙන අනිකුත් දේවල්. හොඳටම නිවුනට පස්සේ මේ වගේ පාන් මැදින් වෙන් වෙන්නේ නැති වෙන්න කපා ගන්න. දැන් අපි කලින් හැදුව ක්‍රීම් එක පාන් එක ඇතුලේ හොඳට ගාන්න. දැන් ඇතුළට බිත්තර කැබලි 2ක්, ලූණු පෙති 2ක් සහ අමුමිරිස් කරලක් තියන්න. දැන් කඩේටත් වඩා රසට උණු උණුවෙම බිත්තර පාන් සූදානම්. ඔයාලටත් දැන් ලේසියෙන්ම ගෙදරදීම බිත්තර පාන් හදලා රස විඳින්න පුළුවන්. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, මගේ YouTube channel එකට subscribe වෙන්න. නැවතත් මෙවැනිම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ස්තුතියි.